ඔයාලා හැමෝවම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ව්ලොග් එකෙන් ඊයේ රෑ මම සහභාගි වෙච්ච සෙත් පිරිත් දේශනාවේ විස්තර ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ලෑස්ති වෙලා ඉන්නවා. මේ සෙත් පිරිත් දේශනාව පැවැත්වුණේ හොරණ ලංකා බැංකු ශාඛාවේ. ඒ ලෙවල්ස් ඉවර වෙලා ඉන්ටර්න්ෂිප් එක කරන්න මම ගියේ මේ බ්‍රාන්ච් එකට. ඉතින් ඊයේ හවස තමයි හදිසියෙම ආරංචි වුණේ පිරිත් පින්කමක් තියෙනවා කියලා. හරිම අහම්බෙන් වගේ යාළුවෝ හැමෝම නිවාඩුවට ගෙදර ඇවිල්ලා ඉඳපු හින්දා අපි හැමෝටම මේ පිරිත් පින්කමට සහභාගි වෙන්න අවස්ථාව ලැබුණා. පිරිත් පින්කමේ වැඩ කටයුතු ටික ඔන්න ඔය විදිහට යද්දී මෙන්න මේ ඉන්නේ මගේ ඉන්ටර්න්ෂිප් එකේ හම්බෙච්ච යාළුවෝ සෙට් එක. ඉනුද හායි කියන්න. අපිත් එක්ක ඉන්ටර්න්ෂිප් එක කරන්න යාළුවෝ හය දෙනෙක් වගේ හිටියා. හැබැයි අද පිරිත් පින්කමට සහභාගි වෙන්න පුළුවන් වුණේ අපි කට්ටියට. ඒ ලෙවල්ස් ඉවර වෙලා මේ ඉන්ටර්න්ෂිප් එකේදී හම්බ වෙච්ච අපි කට්ටිය දැන් වෙනකොට අපේ පාරවල් වෙන වෙනම හදාගෙන වෙන වෙනම පැතිවල ඉන්නේ. එහෙම තමයි ඉතින් නේද? එක එක්කෙනාගේ ආසාවන් බලාපොරොත්තු එක්ක අපි යන පැති වෙනස් වෙනවනේ. හැබැයි මේ වගේ වෙලාවක එහෙම යාළුවෝ හම්බ වෙනවා කියන්නේ ඒක වෙනමම ෆීලිං එකක්. පේනවනේ ඉතින් කොහේ ගියත් කෑමට තමයි මුල් තැන. ඇත්තටම කියනවා නම් අද මම ව්ලොග් එකක් කරන්න නෙමෙයි ලෑස්ති වෙලා හිටියේ. හැබැයි යාළුවෝ කට්ටිය අයිඩියා එක දුන්නා. කාලෙකට පස්සේ හම්බුණ හින්දා මතකයක් විදිහට එකතු වෙන්නත් එක්ක අද ව්ලොග් එකක් කරමු කියලා. පිරිත් පින්කමේ වැඩවලට උදව් වෙලා බ්‍රාන්ච් එකේ මිස්ලා සර්ලා එක්ක යාළුවෝ එක්ක කතා බහ කරලා අපි ඉතින් මේ ආපහු ගෙවල් වලට යන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. ඔහොම තමයි එදා දවසේ ගෙවුනේ. අදට ව්ලොග් එක මෙතනින් ඉවර කරනවා. ආයෙත් වීඩියෝ එකකින් හම්බෙනකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. Thank you for watching. Bye bye.